ඔන්න අපි අද විස්තර අරගෙන ආවේ මිනිසා විසින් නිර්මාණය කරපු ලෝකෙ ලොකුම බෝලය ගැන. ඉතින් විවිධ වර්ගවල වාර්තා පිහිටවපු විශාල බෝල තිබුණත් අපි අද කතා කරන්නේ ඕනෑම වර්ගයකට අදාළව ලෝකෙ ලොකුම බෝලය ගැන. ඉතින් මේ ලෝකෙ ලොකුම බෝලය විදිහට දැනට වාර්තා පිහිටුවලා තියෙන්නේ හුලන් පුම්බන බීච් බෝලයක්. මේක ඇමරිකානු සමාගමක් විසින් හැදුවත් ප්‍රදර්ශනය කළේ එක්සත් රාජධානියේ තේම්ස් ගඟ මැද්දේ. ලන්ඩන් හි පැරමවුන්ට් පික්චර්ස් කියන සමාගම තමන්ගේ බේවොච් චිත්‍රපටයේ මංගල දර්ශනය සමරන්න තමයි මේ බෝලය ප්‍රදර්ශනය කළේ. මේ බෝලයේ විෂ්කම්භය මීටර 20ක්. ඒ වගේම මේ බෝලය ටොන් එකක් බරයි. මේක රතු, සුදු හා නිල් වර්ණ වලින් යුක්තයි. මේ බෝලයේ විශේෂත්වය තමයි සාමාන්‍ය බීච් බෝලයක් හදන ද්‍රව්‍ය වලින්ම මේකත් නිර්මාණය කරපු එක. මේ ලෝකෙ ලොකුම බෝලය නිර්මාණය කළේ 2017 ජූලි මාසයේ. ලන්ඩන් නගරයේ ලන්ඩන් අයි, වෙස්ට්මිනිස්ටර් පාලම හා බිග් බෙන් කුළුණ එක්ක සැසඳීමෙන් මේකේ විශාලත්වය බලා ගන්න පුළුවන්. ඉතින් මේ ලෝකෙ ලොකුම බෝලය එක්සත් රාජධානියේ තේම්ස් ගඟේ ප්‍රදර්ශනය කළත් ඒ ගිනස් වාර්තාව නම් හිමි වෙන්නේ ඇමරිකා එක්සත් ජනපදයට. මීට කලින් ලෝකෙ ලොකුම බෝලය වුණේ එක්සත් රාජධානියේ බ්ලැක්පූල් වෙරළේ ප්‍රදර්ශනය කරපු මීටර් 18ක විෂ්කම්භයක් තිබුණු සුදු හා තැඹිලි පැහැ බෝලයක්. එහෙනම් තවත් දවසක හරියටම මේ වෙලාවට හමු වෙමු. රැඳී ඉන්න අපිත් එක්කම මේ ලෝකෙ ලොකුම දේ හොයන මෙගා ලිස්ට්.